ආයුබෝවන්. ඔබත් විදේශ රැකියාවක් අපේක්ෂාවෙන් සිටින කෙනෙක්ද? විශේෂයෙන්ම ඊශ්‍රායලයේ රැකියාවකට යන්න ඔබත් කැමතිද? එසේනම් මේ වීඩියෝව ඔබ සඳහාමයි. කිසිදු මුදලක් වැය නොකර සම්පූර්ණයෙන්ම නොමිලේ ඊශ්‍රායලයේ රැකියාවක් සඳහා පිටත්ව යාමට දැන් ඔබට අවස්ථාව උදා වී තිබෙනවා. මෙහිදී ආහාර සහ නවාතැන් පහසුකම් සියල්ලම ඔබට නොමිලේම හිමිවන බව විශේෂයෙන්ම මතක් කළ යුතුයි. ඉදිකිරීම් ක්ෂේත්‍රයේ එනම් කන්ස්ට්‍රක්ෂන් ක්ෂේත්‍රයේ රැකියා සඳහා මසකට රුපියල් ලක්ෂ 8ක් දක්වා වූ ඉතා ඉහළ වැටුපක් ලබා ගැනීමේ හැකියාව මෙහිදී ඔබට හිමි වෙනවා. ඔබත් මෙම අගනා අවස්ථාවෙන් ප්‍රයෝජන ගෙන විදේශගත වීමට කැමති නම් හැකි ඉක්මනින් අප හා සම්බන්ධ වන්න. මේ සඳහා ඔබ කළ යුත්තේ අප විසින් ලබා දී ඇති අයදුම්පත නිවැරදිව පුරවා අප වෙත එවීමයි. මේ සඳහා අයදුම් කරන ආකාරය දැන් අපි පියවරෙන් පියවර විමසා බලමු. පළමුවෙන්ම මෙම වීඩියෝවට පහළින් ඇති පළමු කමෙන්ට් එකෙහි සඳහන් කර ඇති ලින්ක් එක හරහා අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. වෙබ් අඩවියට පිවිසි පසු එහි ඊශ්‍රායල් රැකියා යනුවෙන් සඳහන් කර ඇති ස්ථානය ඔබට දැකගත හැකි වේවි. එම ස්ථානය ටච් කරන්න. ඉන්පසුව අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර ඔබේ ජංගම දුරකථන අංකය අදාළ ස්ථානයේ ඇතුළත් කරන්න. දුරකථන අංකය ඇතුළත් කිරීමෙන් පසු පහළින් ඇති සබ්මිට් බටන් එක ක්ලික් කරන්න. දැන් ඔබ ඇතුළත් කළ ජංගම දුරකථන අංකයට එනම් ඔබේ සිම් එකට කෙටි පණිවිඩයක් හරහා කේතයක් ලැබෙනු ඇත. එම කේතය නිවැරදිව අදාළ ස්ථානයේ ඇතුළත් කර නැවතත් පහළින් සබ්මිට් කරන්න. ඉන්පසුව ඔබට අයදුම්පත දර්ශනය වේවි. දැන් එම අයදුම්පතෙහි අසා ඇති සියලුම තොරතුරු නිවැරදිව පුරවා අප වෙත එවන්න. මෙම ක්‍රියාවලිය ඉතාමත් සරලයි. තවදුරටත් ප්‍රමාද නොවී අදම ඔබේ අයදුම්පත යොමු කරන්න. මේ වගේ තවත් වටිනා රැකියා අවස්ථා පිළිබඳව තොරතුරු ඉක්මනින්ම දැන ගැනීම සඳහා අනිවාර්යයෙන්ම අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. ඔබට සුබ අනාගතයක්..